ආයිබෝවන් ඔයාලට මම අද කියලා දෙන්න හදන්නේ සාරි හැට්ටයක් සඳහා අත දිගට නිර්මාණය කරගන්න ඕන කොහොමද නිර්මාණය කරගන්නේ කියන එක. මේ සඳහා විශේෂයෙන්ම අපි සාමාන්‍ය අතකට ගත්ත විදිහට මිමි ටික අරගන්න. හැබැයි මෙතනදී අත දිග කියන මිම්ම වෙනස් වෙනවා. අත දිග මිම්ම අපි ගන්නවා සාමාන්‍ය අතකට වඩා දිග වැඩි කරලා. එතකොට දැන් සාමාන්‍ය අතකට ගත්ත මිමි ටිකට තමයි මේ තියෙන්නේ අංක 1ට අත දිග මිම්ම. එතකොට මේකෙදී අත දිග මිම්ම වෙනස් වෙනවා. ඊළඟට අත්කඩ මිම්ම අත දිග ස්ථානේ හරහා මැන ගන්න මිම්ම අත්කඩ මිම්ම. ඊළඟට අත්රව මේ කියන්නේ කිහිලි කටේ වට ප්‍රමාණය ඊළඟට අතේල කොටස. දැන් මෙන්න මේ මිමි වලට අමතරව මම කියලා දෙන්නම් මේ දිග අතර දානකොට කොහොමද අත දිග නියමරිදිය මැනගන්නේ. මෙන්න මේ ක්‍රමයට නම් අත දිග මනින්න එපා. ටේප් එක මේ විදිහට තියලා ඒක සම්පූර්ණයෙන්ම වැරදි. අත දිග මිම්ම වයින්කොට මනින්න ඕනේ මෙන්න මේ විදිහට අත නවන්න. අත නවලා තමයි අත දිග මිම්ම මනින්න ඕනේ. මේ විදිහට වැලිමිට ළඟින් ටේප් එක තියලා ඊට පස්සේ අත පොඩ්ඩක් නවලා ඊට පස්සේ බලන්න මෙන්න Tamanට අවශ්‍ය ප්‍රමාණයට අත දිග ගන්න පුළුවන්. ඔයාලට අවශ්‍ය අත දිග ගන්න මේ විදිහට පොඩ්ඩක් අත නවලා. හරිද? මෙන්න මේ විදිහට ඔයාට අවශ්‍ය ස්ථානයට අත දිග අරගෙන ඊට පස්සේ ඒ ස්ථානය හරහා මැන ගන්න ඕනේ අත්කටේ වට ප්‍රමාණය ඇඟේ ගන්නට. ඊට පස්සේ ඔයා තව මිම්මක් මනිනවා වැලිමිට ළඟට කොච්චරක් දුර තියෙනවද කියලා බලන්න. ඊට පස්සේ ඒ හරහා මනින්න වැලිමිට හරහා වට ප්‍රමාණය. ඒකත් ඇඟේ ගන්නට මනින්න ඕනේ. හරි. ඊට පස්සේ අපි සාමාන්‍ය විදියට අත හදන්න ගන්න ඕනේ. දැන් රිදි කෑල්ලක් අරගෙන සාමාන්‍ය විදියට අත හදන්න අරගන්න. මීට කලින් මම ඔයාලට කියලා දීලා තියෙනවා අත හදද්දී කොහොමද හදන්න ඕනේ පියවරවල් ටික. සාරි හැට්ටේ සදා අතක් නිර්මාණය කරන විදි වෙනම දාලා තියෙනවා. බ්ලවුස් ගවුන් සදා වෙනම අතක් නිර්මාණය කරන විදි මම දාලා තියෙනවා. එතකොට ඔයාලා මෙතනදී බලන්න සාරි හැට්ටයකට මූලික අත කොහොමද හදන්නේ කියලා. ඒ සාරි හැට්ටේ සදා හදන මූලික අත ඔයාලා ඒ වීඩියෝ එක බලාගෙන මූලික දේවල් ටික හදා ගන්න ඕනේ. ඒ කියන්නේ මෙතනදී මට වැදගත්ම දේ තමයි වෙනස් වෙන ටික කියලා දෙන එක. ඒ මේ අතේදී වෙනස් වෙන මේ විදිහට මූලික අත හදා ගන්න ඕනේ. එතකොට අත හදද්දී අත්‍රෝමේ රේඛාව හැඩේ මෙන්න මෙතන අපි අඳිනවා අත්‍රෝමේ රේඛාව හැඩේ අඳිනවනේ. අතේ අත්‍රෝමේ රේඛාව හැඩේ. ඔයාලා දැන් ඒ අත්‍රෝමේ රේඛාවේ හැඩේ අඳින එක දන්නව කොහොමද අඳින්නේ කියලා. ඒක අමතක නම් ඒක මම කලින් කිව්වා වගේ බලන්න මේ වීඩියෝ එක. බලලා මෙතනට එනකල් ඔයාලා ඇඳ ගන්න. මූලික අත්‍රෝම ඇඳ ගන්න. අතේ අත්‍රෝම ඇඳ ගන්න. හරිද? ඇඳගෙන එතන එනකල් ඔයාලා ඇඳගෙන තනියම ඊට පස්සේ එතනින් එහාට බලමු දිග අත සඳහා මොනවද වෙනස් වෙන්නේ. මේ තියෙන අපි මැනගත්ත අත දිග මිම්ම 11මාරක් මේ දාලා තියෙන්නේ වැලිමිට දක්වා තියෙන දුර. ඊට පස්සේ වැලිමිට මැන්නම 10ක් ඇවිල්ලා තියෙනවා. දැන් මේ 11මාරක් අරන් තියෙන වැලිමිටට තියෙන දුර. එතකොට ඒ දුර අපි ගන්නවා මෙතන නැම්ම දිගේ රෙද්ද නැම්ම දිගේ මේ විදිහට වැලිමිට දක්වා දුර මාක් කරලා ඒ හරහා ඉරක් ඇඳලා මේ අඳින්නේ ඒ හරහා ඉර. ඊට පස්සේ මේ ඉර මත ලකුණු කරන්න ඕනේ වැලිමිට මැනගත්තු ප්‍රමාණය දෙකෙන් බෙදලා. මේ මනින්නේ වැලිමිට. එතකොට මේ මිම්ම දෙකෙන් බෙදලා මෙතන ලකුණු කරන්න ඕනේ. මේ විදිහට රෙද්ද නැම්මේ ඉඳන් හරසත පැත්තට මේ අඳගත්තු ඉර මත වැලිමිටේ වට ප්‍රමාණය දෙකෙන් බෙදලා එන ආගේ ලකුණු කරන්න. ඊට පස්සේ දැන් අපි අරගෙන තියෙනවනේ අත දිග මේ විදිහට. මේ විදිහට අරගත්තු අත දිග මිම්ම මුලින් ලකුණු කරලා ඊට පස්සේ අත්කඩ මිම්ම දෙකෙන් බෙදලා අරගන්නවා. දැන් අත දිග මිම්ම අපි අරන් තියෙනවා මෙතන 15ක් අරන් තියෙනවා. දැන් මේ තියෙන අත දිග මිම්ම 15ක් අරන් තියෙනවා මම. ඒ 15 ගන්නවා මම මෙතන අත්‍රෝමි රේඛාව ඇඳපු තැන ඉඳන් නැම්ම දිගේ මේ විදිහට අරගන්නවා. රෙද්ද නැම්ම දිගේ මේ පැත්තට අරගන්න. ඔයා අරන් තියෙන අත දිගේ වාට කැමති ප්‍රමාණයක් මෙතනදී අත දිග ගන්න පුළුවන් ප්‍රශ්නයක් නැහැ. ඒ අත දිග ස්ථානය හරහා අත දිග ලකුණු කරාට පස්සේ ඒ ස්ථානය හරහා අත්කටේ රේඛාව අඳින්න ඕනේ. මෙන්න මේ විදිහට අත්කටේ රේඛාව අඳින්න ඕනේ. මේ අඳින අත්කටේ රේඛාව මත තමයි අපි මැනගත්තු අත්කටේ වට ප්‍රමාණය ඇඟේ ගානට මැනගත්තු අත්කටේ වට ප්‍රමාණය දෙකෙන් බෙදලා ලකුණු කරන්නේ. දැන් බලන්න මට ඇවිල්ලා තියෙන 15ක් අත දිග ඊට පස්සේ 9ක් අත්කට. ඒක දෙකෙන් බෙදුවා 4මාරක්. එතකොට දැන් 9 දෙකෙන් බෙදුවම 4මාරක් එක පැත්තකට අත්කට වීම. දැන් මේ 4මාර වාටියේ රේඛාව මත මෙන්න මේ විදිහට නැම්මේ ඉඳන් හරස්සත පැත්තට ලකුණු කරනවා අපි. ඇඟේ ගානට මේ මිම්ම අරන් තියෙන්නේ. ඒක දෙකෙන් බෙදලා තමයි ලකුණු කරන්නේ. ඊට පස්සේ අපි අඳිනවා අංශේ රේඛාව. මෙන්න මේ විදිහට අංශේ රේඛාව අඳින්න ඉස්සෙල්ලාම වැලිමිට ලකුණු කරපු තැන ඊට පස්සේ අත්කට ලකුණු කරපු තැන ඒ ස්ථාන හරහා මේ විදිහට අංශේ රේඛාව අඳිනවා. ඊට පස්සේ අපේ අතේ දෙපැත්තක් තියෙනවනේ ඉදිරිපස පිටිපස කියලා. එතකොට ඉදිරිපස පැත්ත ගැඹුර වැඩි කරලා අඳින්න ඕනේ. ඒ සඳහා අපිට ඌමනා වෙනවා අපි හදාගත්තු පිටිපස් පළුව. පිටිපස් පළුව මෙන්න මේ පපුව සහ උරේස අතර තියෙන පරතරය. උරේසෙන් නම් පල්ලහැට ඇඳපු ඉරයි පපුව ඉරයි අතර තියෙන මෙන්න මේ පරතරය මැන ගන්න. හරියටම බලන්න කොච්චරක්ද කියලා මම හුඟ ආසෙ නැතුව පපුව ඉර සහ උරේසේ ඉර අතර පරතරය. ඒ පරතරය ඒ දුර මේ ඇඳලා තියෙන අත්‍රෝම යට ඉඳන් උඩට මාක් කරන්න ඕනේ.
දැන් මේක මං කියලා දීලා තියෙන්නේ මූලික අත හදද්දී ඒක බලන්න අමතක නම් ඊට පස්සේ ඔතනින් පල්ලෙහාට ගැඹුරු හැටියට අපි අඟල් භාගයක් ගන්නවා සාමාන්‍ය අතේදී ගැඹුරු අඟල් භාගයක් වැඩි කරලා තමයි ඉදිරිපස අට්ටවම අදින්නේ. දැන් ඔයා ඉදිරිපස අට්ටවම මේ විදිහට අඟල් භාගයක් ගැඹුරු වැඩි කරලා සාමාන්‍ය විදිහට අඳින්න මේක අඳින විදිය මං කියලා දීලා තියෙන්නේ මගේ කලින් වීඩියෝ වල තියෙනවා අත හදන විදිය. ඒක බලන්න. හරිද? දැන් මෙන්න මේ ඇඳගත්තු ඉදිරිපස අට්ටවම ඊට පස්සේ අපි කාබන් කොලයක් යටින් දාලා යටට පිටපත් කරගන්න ඕනේ. හරිද? කාබන් කොලයක් යටින් දාලා මේක යටට පිටපත් කරගන්න ඕනේ. මේ විදිහට කාබන් කොලේ කාබන් තීර පැත්ත උඩට හරවලා කාබන් කොලේ යටින් දාලා ඉදිරිපස අට්ටවම මේ විදිහට පිටපත් කරගන්න. දැන් මේ විදිහට ඉදිරිපස අට්ටවම රේඛාව යටට පිටපත් කරනවා වගේම අංශේ රේඛාවත් අපි යටට පිටපත් කරගන්න ඕනේ කාබන් කොලේ දාලා. දැන් අංශේ රේඛාවත් පිටපත් කළා ඊට පස්සේ අපි මේ අතය දිග අරිනවා. දැන් මේ විදිහට කොලේ දිග අරගන්න. කොලේ කියන්නේ අපිට මේක එකපාරට දෙක කපා ගන්න පුළුවන්. ඔයාලා මම මේ කොලේ ඇන්දේ ඔයාලට පෙන්වන්න ඕනේ පැහැදිලිව. රෙද්දේ අපිට මේක එකපාර අඳින්න පුළුවන්. මේ විදිහට දිග ඇරලා අතේ දෙපැත්තක් තියෙනවනේ දැන් ඉදිරිපසයි පිටිපසයි කියලා. අපි දැන් අර අඟල් භාගයේ ගැඹුර වැඩි කළා ඇන්දේ අතේ ඉදිරිපස පැත්ත. ඒ කියන්නේ මේ තියෙන්නේ අතේ ඉදිරිපස පැත්ත. ඊළඟට මුලින් ඇඳගත්තු පැත්ත මේ තියෙන්නේ ඒක පිටුපස පැත්ත අතේ. මෙන්න මේ අතේ පිටුපස පැත්තට අපි ඩාට් එකක් අඳින්න ඕනේ. ඩාට් එකක් ඇඳලා ඩාට් එක මහන්න ඕනේ. එතකොට තමයි අපිට වැලිමිට ළඟින් අත නවන්න පහසු වෙන්නේ. ඒක නිසායි ඩාට් එකක් අපි මෙතනට දාන්නේ. මේ ඩාට් එක සඳහා අපි අංශයේ පැත්තේ මෙන්න මේ විදිහට තුන් කාලක් අරගන්නවා. අංශේ රේඛාව දිගේ තුන් කාලක් අරගෙන ඊට පස්සේ ඩාට් එක අඳින්න ඕනේ රෙද්ද නවාගත්තු නැම්ම දක්වා. ඒ රෙද්ද නවාගත්තු නැම්ම දක්වා තමයි මේ ඩාට් එක අඳින්නේ. මෙන්න මේ විදිහට ඇඳ ගන්නවා. මේ තියෙන එතකොට ඩාට් එකට යන ප්‍රමාණය අඟල් 3 කාලක ප්‍රමාණයක් තමයි ඩාට් එක වෙනුවෙන් අරගන්න ඕනේ. ඒක රෙද්දේ නැම්ම දක්වා විතරයි අඳින්නේ ඩාට් එක. ඒ කියන්නේ පිටිපස්ස පැත්තට විතරයි මේ ඩාට් එක එන්න ඕනේ. ඉදිරිපසට ඩාට් එක එන්නේ නැහැ. පිටිපස්ස පැත්තට විතරක් මේ විදිහට ඩාට් එක ඇඳලා ඩාට් එක දැන් මෙතනින් නවලා මෙහුවම අංශයේ පැත්ත කොට වෙනවා. ඒ කියන්නේ පිටිපස්ස පැත්තට ඇඳලා තියෙන අංශයේ දුර අඩු වෙනවා මේ විදිහට ඩාට් එක නවලා මහපු ගමන්. එතකොට අතේ අංශේ මූට්ටු කරද්දී ඔයාලට තේරෙයි එක පැත්තක අංශේ මදි වෙයි. ඒ කියන්නේ පිටිපස්ස පැත්තේ අංශේ අඩු වෙනවා මේ ඩාට් එක මහපු නිසා. ඒක නිසා අංශයේ පැත්තෙන් මෙන්න මේ විදිහට ඩාට් එක නිසා ගියපු ප්‍රමාණය වැඩි කරගන්නවා. අංශයේ පැත්ත දික් කරගන්නවා පිටිපස්ස පැත්තේ. අඟල් 3 කාලක්නේ අපි ඩාට් එකට ගත්තේ. ඒ අඟල් 3 කාල මේ විදිහට අරගෙන අත්කඩේ රේඛාව නැවත හැඩ කරලා අඳිනවා. මෙන්න මේ විදිහට අත්කඩේ රේඛාව නැවත හැඩ කරලා අඳිනවා අංශයේ පැත්තේ දිග වැඩි කරලා. ඒ කියන්නේ කොයි පැත්තේද අංශයේ දිග වැඩි කරේ අපි? පිටුපස පැත්තේ අංශය. ඒ කියන්නේ ඩාට් එක ඇඳගත්තු පැත්තේ අංශය තමයි දික් කරේ අපි. ඔන්න දැන් මේ විදිහට ඇඳලා අපිට පුළුවන් මේ අතට මෙහුම් වාසි තියලා කපා ගන්න. එතකොට මෙහුම් වාසි තියද්දී සාමාන්‍ය අපි අංශයට සාරි හෙට්ටේ මෙහුම් වාසි අඟලක් නේ තියන්නේ. සාරි හෙට්ටේ අංශයට මෙහුම් වාසි අඟලක් තියෙනවා. ඒක නිසා අතේ මෙහුම් වාසියත් අඟලක් තියෙන්න ඕනේ. අත්කඩ පැත්තට අපි අඟල් භාගයක වාටියක් මහන් නිසා අත්කඩේ වාටියටත් අඟලක මෙහුම් වාසියක් තියෙනවා අපි. අඟල් භාගයක් තමයි වාටිය හැටියට මහන්න ඕනේ. එතකොට අපි අත්වමට මෙහුම් වාසි භාගයක් තියෙනවා. දැන් මේ විදිහට වටේට මෙහුම් වාසි තියලා මේ අත කපාගෙන ඊට පස්සේ සාමාන්‍ය විදිහට ඩාට් එක මෙහුවට පස්සේ එතනින් එහාට සාමාන්‍ය අත මහන ක්‍රමයේ ඔයාලා දන්නවනේ. ඒ විදිහට කඳ කොටසට අත අල්ලන්න. මේකේ මූලික වශයෙන් මට කියලා දෙන්න උවමනාව තිබ්බේ අත දිගට දානවා නම් අත නවන්න අමාරුයි වැලිමිට ළඟින්. එතනදී අපි මොකද්ද කරන්න ඕනේ කියන එක තමයි මට මෙතනදී කියලා දෙන්න තිබුණේ. එතකොට ඒ කියන්නේ වැලිමිටට ඩාට් එකක් දැම්මොත් වැලිමිට ළඟින් අත නවන්න පහසුයි. ඒ ඩාට් එක එන්නත් ඕනේ පිටිපස පැත්තට. ඔන්න මම ඔයාලට පෙන්නුවා පිටිපස පැත්තට ඩාට් එක ඇඳලා කොහොමද මේ අත නිර්මාණය කරගන්නේ කියන එක. දැන් මෙතනින් එහාට ඔයාලා සාමාන්‍ය විදිහට අත හදාගෙන සාරි හෙට්ටේට තියලා මහගන්න පුළුවන්. ආයිබෝවන්